හායි හායි කොහොමද? මගෙන් යාළුවෙක් ඇහුවා ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින් ලේසියෙන් 3D art එකක් හදාගන්න පුළුවන්ද යාළුවෙකුට තෑගි දෙන්න කියලා. අද වීඩියෝ එක ඒක තමයි. මම මේක හදලා තියෙන්නේ කැන්වස් බෝඩ් එකක. මේ ලෝටස් පොන්ඩ් එක හදන්න බේබි පවුඩර් ස්පූන් දෙකක් ඕන වෙනවා. ගම් කියන්නේ බයින්ඩින් තෙල් ටිකකුත් ඕන වෙනවා. පොඩ පොඩ දාලා තමයි මේක මික්ස් කරගන්න ඕනේ මෙන්න මේ විදියට. අතේ නෑ. කැමති ප්‍රමාණයට කැලි කඩාගෙන ඊට පාට කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට ඔට්ටුවක් හදලා පෙත්තකුත් හදලා ඔක්කොම හදාගෙන ලස්සන මලක් හදාගන්න පුළුවන්. හරිම ලේසි සරලයි. වේලෙන්න ඉස්සෙල්ලා කරගන්න ඕන. ගම් ටිකක් ගාලා ඔන්න ඇලෙව්වා. ඔයාලට කැමති පාටක් කැමති විදියට ගා ගන්න පුළුවන්. යයි හොඳට හයියට තියෙනවා. මේ පැය 24කින් පස්සේ මේ පැය 24කින් පස්සේ තමයි ඔයගොල්ලෝ මේකට පාටක් ගානවා නම් පාට ගා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලත් හදන්න මටත් ෆොටෝ එකක් දාන්න. මාවත් ෆලෝ කරලා එකක් දාලා කමෙන්ට් කරගෙන යන්න. මේ වගේ වීඩියෝ තවත් ගේනවා. ඒවා බලන්න මාව ෆලෝ කරලා තියාගන්න. බලන්න ලස්සනයිනේ. ඔයාට ගිෆ්ට් එකක් දෙන්නත් පුළුවන්. එහෙනම් අද ගිහින් එන්නම් බයි බයි..